සුබම සුබ දවසක් කියලා ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මද ස්වීට් හෝම් YouTube channel එකට. පාන් පිටි පොඩ්ඩක්වත් ගෑවිලා නැති විදිහට කොත්තුවක් හදන්නේ කොහොමද? ඔන්න ඉතින් මම අද කියලා දෙනවා ඔයාලට මේ විදිහ කොත්තුවක් හදාගන්න විදිහ. පාන් පිටි කිව්වහම මේකට රොටි ඇත්තෙත් නැහැ. කඩෙන් ගන්න පාන් කිසිම දෙයක් අයිති වෙන්නේ නැහැ. පාන් පිටි දාපු කිසිම දෙයක් නැතුව පෝෂණීය විදිහට හදන කොත්තුවක් තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඔයා මේ විදිහේ තව රස කෑම හදන විදිහ දැනගන්න ඕන නම් අපේ channel එක දැන් subscribe කරන්න. ඉතින් අපි මේ කොහොමද රසමස කොත්තුව හදන්නේ කියලා බලමු. කොත්තුවට අද මම අරන් තියෙනවා මේ විදිහට කොට කොට කපාගත්ත කොස් ටික, carrot, leeks, ගෝවා පොඩ්ඩක් අරන් තියෙනවා. පොඩියට කපාගත්ත බීලුණු ගෙඩියක්, ඉඟුරු සුදු ලුණු තාලා මේසෙ හැන්දා, කුරුඳු බොදු කෑල්ලක්, රම්පේ, කරපිංචා, බිත්තරයක්, චිකන් කරි පොඩ්ඩක් අරන් තියෙනවා. මේ හොද්ද විතරයි මම අරන් තින්නේ. ඔයාලට පුළුවන් මේකේ කෑලි උනක් දාගන්න. පොල් තෙල්, කහ කුඩු, ගම්මිරිස්, කෑලි මිරිස්, රසායන ලුණු. මුලින්ම අපේ මේ කොස් කෑලි ටික හොඳට ස්ටීම් කරගන්නවා. හොඳට ගොඩ මේක හොඳට බෙරි වෙන ස්ටීම් කරන්න එපා. සාමාන්‍යයෙන් තැම්බෙන ගානට ස්ටීම් කරගන්න. ඉතින් මේ තියෙන්නේ අපි ස්ටීම් කරලා තඹගත්ත අපේ කොස් ටික. ඔයාලට පේනවා ඇති මේක වැඩිය තැම්බිලා නැහැ. ගානට තැම්බිලා තියෙන්නේ. මේක බෙරි වුණොත් අපිට මේක කවදම් කරගන්න අමාරුයි. ඉතින් ඒ වගේම අද අපේ මේ කොස් කොත්තුව රස වැඩි කරගන්න මම අපේ කොස් කොත්තුවට සොයා සෝස් ටිකකුත් එකතු කරනවා. ඉතින් අපි බලමු මේ කොස් කොත්තුව හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම භාජනයක් ලිපේ තියලා ඒකට පොතේ ටික මේ විදිහට එකතු කරගන්නවා. තෙල් ටික රත් වීගෙන එනකොට ඉඟුරු සුදු ලුණු සම්පේ කරපිංචා මේ විදිහටම අපේ එළවලු ටික බාගෙන තැන්වෙනකන් තියාගමු. දැන් ටිකක් බාගෙන තැන්වලා තියෙන්නේ. මේ විනාඩි මම අපේ එළවලු ටික මේ විදිහට වටේට කරලා ඉතින් මේ විදිහට නගරෙට කරගන්නවා. සිලන්ඩර් මේ වගේ කවලම් කරගන්නවා. soy sauce kodo ටිකක් පරිස්සමෙන් ගන්න. මොකද අපි කලින් සොය සෝස් දැම්මා. සොය සෝස් එක වෙනස් තියෙනවා. මම දැන් මේකට අපේ තඹගත්ත කොස් කෑලි කරගන්නවා. මේක මේ විදිහට කවලම් කරගෙන අපේ අන්තිමේට හදාගත්ත මස්තර්ඩ් ටික එකතු කරගත්තා. ඔයාලට පුළුවන් මේකට මස් හොදි විතරක් නෙවෙයි කිරි ටිකක් උනත් එකතු කරගන්න. ඔයා නිර්මාංශ කෙනෙක් නම් මේකේ බීට්‍රූට් දාන්නේ නැතුව ඔයාලට කිරි හොදි ටිකක් එකතු කරලා මේක රසට හදාගන්න පුළුවන්. දැන් ඔයාලට පුළුවන් රස බලලා ඔයාගේ රසායන තුන් වදිනා ටිකක් එකතු කරන්න. ඒ වගේම සැරමදිනා සැර ටිකක් වැඩි කරගන්න හැකියාව තියෙනවා. ඉතින් දැන් අපේ මේ කොස් කොත්තුව හදන්න. මේ තියෙන්නේ අදස් අපි හදාගත්ත අපේ රසම රස කොස් කොත්තුව. ඉතින් මම කලින් කිව්වා වගේම පාන් පිටි ගෑවිලවත් නැති කොත්තුව තමයි අපේ මේ කොස් කොත්තුව. වල මේකේ පෝෂණය නම් ගොඩක් තියෙන. ඒ වගේම රසත් කියන්න බැරි තරම් මේක හරිම රසයි. මේක හදනකොට එන සුවඳ ඔයාලා හදනම දැනගන්න ඕනේ. ඒ වගේ රසත් ඒ විදිහටම තමයි. ඉතින්
ගෙදර කන අයට වෙන කන කොත්තුවට වඩා මේක වෙනසක් වේවි. ඉතින් හදලා බලන්න හැමදාම කොස් වලින් වෑංජන කනවට වඩා නිකන් තම්බල කනවට වඩා මේ විදිහට කන්න ගොඩක් කට්ටිය ආස වෙයි. ඉතින් ඔයාලත් මේක අනිවාර්යයෙන්ම උත්සාහ කරලා බලන්න. ඉතින් ඔයාලට හිතෙනවා නම් මේ වීඩියෝ එක හොඳයි කියලා අපිට ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඔයා තාමත් අපිත් එක්ක එකතුනේ නැති කෙනෙක් නම් දැන්ම අපිත් එක්ක එකතු වෙලා දිගටම අපිත් එක්ක රැඳලා ඉන්න. ඉතින් ඔයා අපිව subscribe කරලා නැත්නම් තාම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඊළඟම තියෙන bell icon එකත් press කරලා තියාගන්න. ඉතින් මේ වගේ තවත් රස කෑම මම ඉස්සරහට ඔයාලත් එක්ක බෙදා ගන්නවා. මේ වගේ රස කෑමකින් අපි ආයෙත් දවසක හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.